අනුෂ්ක දැන් ඔයා මට මහා ලොකු කතා කියනවනේ. බලන්නකෝ ඔයාගේ ක්‍රූ එකේ නම වස්ති. යා. නෑ ඉතින් දැන් මම හදන වීඩියෝ වලට වස්ති වගේ නමක් තමයි මම පාවිච්චි කරන්නේ ටිකක්. සුදු නෙළුම් මල්, අමර, කමල් ඒ වගේ නමක් හරියන්නේ නෑ. ඉතින් මම හිතන්නේ මම කරන වැඩ වලට හරියන්නේ වස්ති වගේ නමක් තමයි. ඔයා දැන් මේ සින්දු කියලා මේ ගායකයෙක් කියනවට මම ඔයාගේ සින්දුවක්වත් දැකලා නෑනේ කොහෙදවත්. මේ දකින්න දැන සින්දු අහන්න ඉතින්. අහන්නවත් බලන්නවත් නෑනේ කො මේ මීඩියාස් වල යනවා මගේ. මගේ මියුසික් වීඩියෝ එක රඟපාන්න ආසාවක් 1,80,000ක් විතර අතේ තියාගෙන මට අඳ ගන්න. ඒක තමයි මගේ බජට්. වීඩියෝ එක නම් ඉඳක් කරන්න ලක්ෂයයි. ආ ඉතින් එහෙනම් බෑ ඉතින්. මම වීඩියෝ එකට ඒ ගාන පොඩි දොරක් අරින කෑල්ලකට වගේ බෑ. එහෙනම් අඩුම 60කට එන්නම්. දොරක් අරින සීන් එකට කමක් නෑ මොකද මගේ ටයිම් එකක්. මොකද මං ඒ වෙලාවේ මගේ ගෙදර මගේ බබත් එක්ක ඉන්නවා ඊට වැඩිය හොඳයි. එහෙම නෙමෙයි. මගේ මනුස්සයෙක් මියුසික් මොකද්ද වගේ වෙනස? මට ඔය කිසි වෙනසක් පේන්නේ නෑනේ. නෑ ඒක අවුලක් පේන්නද මනුස්සයෙක් අවුලක් පේන්නද? මට නිකන් අර වස්තියක් වගේ තමයි පේන්නේ. මගේ ජොබ් එක බාල්දි කරන්න එපා අනුෂ්ක. හරි හරි. අනේකවිධ බාධක ප්‍රතික්ෂේප කිරීම් සහ අභියෝග මැද නැවතත් නැවත නැවතත් ජනප්‍රියතම YouTube චැනලය ලෙසත් 2018 වසරේ හොඳම සක්‍රීය විද්‍යුත් වෙළඳ නාමය ලෙසත් සම්මානයට පාත්‍ර වෙමින් එක් රැයකින් ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ඇමතූ වෛරල් ට්‍රෙන්ඩ් සංස්කෘතිය හඳුන්වා දුන් ආදරණීය ආයතනික පවුලක් ලෙස ස්ථාපනය වෙමින් නූතන සමාජ මාධ්‍ය කරළියේ සලකුණ ලෙස සම්මාන ලබන්නේ අනුෂ්ක සහ දුලාජ් ප්‍රමුඛ වස්ති. රදහ වෙනකොට මම ගොඩ නිදි ජනාධිපති නෙව මම ගොඩ මිදි 69 ලක්ෂයට ගොඩ sorry very sorry very very sorry. හදවත ගැහෙනවා ලබ ඩබ ඩබ යනකොට දැනෙනවා මගේ කරගම් වෙර මිනිනා බර වැස්සිය හිත මරගෙන දෙමු ගමටම ගැටයක්. අනම්මනම් වාන තුරුලක වි වට තව සැප ඕන බලන් ඉන්නේ අන්දර වැට ළඟ කවුනෝන තප්පර ගානකට අපි යමු දකබාන. බලමු රබානක් ගන්න එපා ගානක් අද වගේ හම්බෙමු ලබන සුමාන නිකි මිකි බාන සෙක්සි බනාන අවසට එන වද බත් ෂොට් දාලා. අපේ ආදරේ ගැන මාතරාවට සාස්තරේ කිව්වා උඹේ නේතරාවට හාන්සි වූ මට මං කිව් කොළඹ අත් උඩ අත් උඩ මොනා තව ඕනා කොළඹ ආතල් සැපද තව ඕනා සැපද ආ සැපද ඌ සැපද දැන් සැපද සැපද ආ සැපද ඌ සැපද දැන් සැපද සැපද ආ සැපද ඌ සැපද දැන් සැපද සැපද ආ සැපද ඌ සැපද දැන් සැපද. අද අපි කිනි මේ මා සිනි කිනි සුබ නිමිති බලන් කමු ලපටිනි විදිරම් කිකිලි මූණ රවුම් පැතලි රහට සැදි කැවිලි වෙවිලි එන සැනකෙලි බලයමු ඉතලි. උඩ පැනගෙන කෙරුවට පිට්ටම් රවුමක බෝලය වගේ පිං පොං උරතල යට ඇති කළ කිං කොං යක්ක පුතෙක් වෙන්න දකලන්නේ බොල. උඩ බම්මේ කොක්කු රගලව වාගේ අත දරු බබ්බු අත බාල කරලම ගැහුව තුරුම්පු ආසද ඛණ්ඩ මේ පාර සෙරෙප්පු. මම මට්ටු නවෙන්නේ තට්ටු මොකෝ හෙප්පුව දෙන්න වලිප්පුව දෝ තොරොම්බල් සක්කර වට්ටනේ ෂෝ රට්ටු හිනස්සන කතා එපෝ. අපේ ආදරේ ගැන කිව් උඹේ නේතරාවට හාන්සි වූ මට මහන්සි නෑ නෝ. කිව් කොළඹ මොනාද තව ඕනා කොළඹ සද්දට සැපද තව ඕනා Shake your booty baby. සැපද ආ සැපද ඌ සැපද දැන් සැපද සැපද ආ සැපද ඌ සැපද දැන් සැපද සැපද ආ සැපද ඌ සැපද දැන් සැපද සැපද ආ සැපද ඌ සැපද.